අපිට නල්ලින්දෙන් වගේම අපි සමහර වෙලාවට පෞද්ගලින් තියෙන කට්ටිය වගේ ගන්නවනේ. අපි ඒ වතුර එකක් ටැංකියකට දාලා තිබුණොත් ටැංකිය අඩිය කිව්ල තැම්පත් වෙනවා. ඉතින් ඒ වගේම තමයි ඒ වතුර බොන කෙනාගේ ඇඟ ඇතුලේ ඒ විදිහට මේවා තැම්පත් වෙනවා ඇති. අපිට මතු පිටින් නොපෙනුනාට මේ අපි හැමෝගෙම ඇඟ ඇතුලේ යම් යම් වෙච්ච හානි ඇති. දැනටත් මං හිතන්නේ වකුගඩු රෝගීන් බොහෝ සංඛ්‍යාවක් අපි අතර ඉන්නවා. හඳුනා නොගත් අයත් ගොඩක් ඇති. අපේ වතුර බොන්න කැමති නැහැ පිටින් එන කෙනෙක්. එතකොට අපේ නෑදෑයෙක්වත් මේ වගේ රැඳෙන්නේ නැහැ. මොකක් හරි අසනීපයක් වෙලා ගියාට පස්සේ ටෙස්ටිං එකක් කරන් පස්සෙම ආවාට වකුගඩු කරන්න. ඊට පස්සේ යා මානසිකත්වයට වැඩෙනවා. මේ ආර්ථික උනත් වෙලා ඉන්නේ ඉතින් කර කියා ගන්න දෙයක් නැහැ. බෝතලයක් විතර අපි උණු කරනකොට හරියටම මෙහෙම කරොත් මේක පුරා ගන්න පුළුවන් මුළුමන ප්‍රමාණයක් තියෙනවා. ඒක සැබෑවටම පේන. අපට ඇත්තටම ෆිල්ටරයක් ලැබෙනවා නම් ඒක ලොකු පිනක් කියන්නේ කියලා ඒක නිම කරන්න බෑ. ඒ කියන්නේ අපිටත් තව අනුමානේ අවුරුද්දක් හරි වැඩිපුර ජීවත් වෙන්න පුළුවන් වෙයි කියලා අපි හිතන විශ්වාස කරනවා. ඒ වගේම අපේ අනාගත පරපුරට හරි අපිට මේකෙන් මේ ගම් වලින් නිදහස් කරගන්න පුළුවන් කියලා දෙනවා. ඒක ලොකු පිනක්. පළවෙනි සූර්ය රශ්මි කදම්බේ වැටෙන පළාතට පොඩ්ඩක් එහායින් තියෙන්නේ. අපි මේ ඌව පළාතේ මොන්රාගල් දිස්ත්‍රික්කයේ එක කෙළවරක. මෙතන ඉඳන් වටේ බැලුවහම ඈතින් පේනවා සෑහෙන ලොකු කඳුආයක්. ඒ කඳුආයේ කෙළවරට එනකම්ම තියෙන එකම එක වගාවක් අතරින් පතර තියෙන මේ වගේ ගස් කීපයක් කරනවා. මේ තමයි උක් වගාව. ශ්‍රී ලංකාවේ උක් වගාවේ ඉතිහාසය ගත්තාම සෑහෙන ඉතිහාසයක් තියෙනවා. අපි ඉතිහාස කතාව අහලා තියෙනවා උක් හකුරු ගැන. එතකොට වංශ කතාව සඳහන් වෙනවා වලගම්බා රජුරුව හැංගිලා හිටපු කාලේ සේනා සංවිධානය කරපු කාලේ ඉක්ෂු කර්මාන්ත ශාලාවක් වැඩ කරා කියලා. ඒ කියන්නේ උක් කර්මාන්ත ශාලාවක් ගැන. ජනප්‍රවාදවල තියෙනවා අන්දරේ සීනිකාපු හැටි ගැන. උක් කර්මාන්තයේට සීනි කර්මාන්තයේට ලංකාවේ ලොකු ඉතිහාසයක් තියෙනවා. අපි මේ ඉන්නේ බුත්තල පැලවත්ත සීනි කර්මාන්ත ශාලාවට අයිති වගා භූමියේ. ඉතින් මේ වගේ දැවන්ත වගා භූමීන් කීපයකින් තමයි ලංකාවට අවශ්‍ය සීනි අවශ්‍යතාවයෙන් 8%ක් සම්පූර්ණ කරන්නේ. අනිත් ටික තාම පිටරටින් ගෙන්නන්නේ. කොහොම නමුත් අපි අද මෙහි ආවේ උක් වගාව ගැනත් සීනි කර්මාන්තය ගැන කතා කරන්න නෙවෙයි. එතනින් එහාට මේ පැණි රස සීනි හදන උක් වගාව කරගෙන යන මිනිස්සුන්ගේ ජීවිතවල තියෙන තිත්ත පැත්තක් ගැන කතා කරන්නේ. ලෝකේ කාර්මික රටවල් ගත්තාම ඒක පුද්ගල සීනි පරිභෝජනය සාමාන්‍යයෙන් කිලෝග්‍රෑම් 31ක් විතර අවුරුද්දකට. ඒකට ලංකාවේ ඒක පුද්ගල සීනි පරිභෝජනය සාමාන්‍යයෙන් කිලෝග්‍රෑම් 33ක් විතර වෙනවා. අපි ඇවිල්ලා තරමට වඩා සීනි කන රටක්. මේ තියන්නේ අඹරන්න ගන්න ඔක් මේවා මේ පුච්චලා ගන්නෙ. මේවා අඹරලා සීනි බවට පත් කරන්න මේගොල්ලෝ මේ සකස් කරන්නේ. දැන් වෙලාව ඇවිල්ලා 1:04යි. සාමාන්‍ය උදේ 6ට පටන් ගන්න හවස 2 විතර වෙනකන් මේ කර්මාන්ත ශාලා පරිශ්‍රයට අයිති මේ උක් වගා බිම්වල මේ කම්කරුවන් වැඩ කරනවා. බොහොම කාස්ට් එකයි හරි අමාරුවෙන් කරන වැඩක් මේක. මේගොල්ලන්ට මේ රස්නේ දැනෙනවා, මේ කාස්ට් එක බව දැනෙනවා. හැබැයි මේක යට මේගොල්ලන්ගේ ජීවිතෙත් එක්ක බැඳුණු තව ප්‍රශ්න ගොඩක් තියෙනවා. අපි ආවේ උක් වලට වඩා මේ ප්‍රශ්න ගැන කතා කරන්න.
ලංකාවේ සීනි අවශ්‍යතාවෙන් 9% දේශීයව සම්පාදනය වෙද්දී ඒ වෙනුවෙන් හෙක්ටයාර 16000ක විතර උක් වගාවක් ශ්‍රී ලංකාවේ තියෙනවා. ඒ 16000න් හෙක්ටයාර 3000ක් විතර අපි මේ ඉන්න පැල්වත්ත සීනි කර්මාන්ත ශාලා පරිශ්‍රයට අයත් වෙනවා. ඒකේ ගොවින් සෑහෙන ප්‍රමාණයක් ඉන්නවා. කාලාන්තරයක් තිස්සේ මේක ඉඩම් අරගෙන උක් වගාව කරගෙන ඒකෙන් ජීවත් වෙනවා. ඊට අමතරව මේ ආශ්‍රිතව තවත් ගොවින් පිරිසක් ඉන්නවා. ඔවුන් තමන්ගේ පුද්ගලික ඉඩම් වල උක් වවලා කර්මාන්ත ශාලාවට විකුණලා ඒකෙන් ජීවත් වෙනවා. මේ ඔක්කොම ගත්තාම හෙක්ටයාර 6000ක් විතර පැල්වත්ත සීනි කර්මාන්ත ශාලාව ආශ්‍රිතව උක් වගා කරන භූමිය තියෙනවා. මේකෙන් ලැබෙන ගොවීන් සහ ගොවි පවුල් විශාල ප්‍රමාණයක් වෙනවා. සංඛ්‍යාත්මකව ගත්තාම අපි හිතන්නේ 10000ක් විතර ජනතාව මේ පවුල් එක ජීවත් වෙනවා. ඔවුන් උක් වගාවත් එක්ක ආර්ථිකය කළමනාකරණය කරගෙන ගියාට එදිනෙදා ජීවිතයේ මුහුණ දෙන ප්‍රශ්න ගණනාවක් තියෙනවා. එකක් වල්ලලි ප්‍රශ්නය. වල්ලලින්ගේ පීඩාව නිසා ඔවුන් සෑහෙන්න බැට කරනවා. මේකට විවිධ උත්තර කර්මාන්ත ශාලාවෙනුත් රජයේ පැත්තෙනුත් හොයනවා. නමුත් ඒක 100% තාම සාර්ථක වෙලා නැහැ. නිසිකාලට වැස්ස හම්බෙන්නේ නැහැ. මේ හින්දා වගාව සමහර තැන්වලදී අඩාල වෙනවා, අඩපණ වෙනවා, ආර්ථිකයට ප්‍රශ්න තියෙනවා, මේ වගේ ප්‍රශ්න තියෙනවා. ජීවත් වෙන බැරි තරමට ඔවුන් මුහුණ දෙන බරපතලම ගැටලුව තමයි පානීය ජලයේ ප්‍රශ්නය. බොන්න පිරිසිදු වතුර ටිකක් හොයාගන්න ඔවුන්ට සෑහෙන දුෂ්කරතාවලට මුහුණ පාන්න සිද්ධ වෙලා තියෙනවා. මේ ප්‍රදේශයේ වතුර ස්වභාවයෙන්ම කිව් සහගතයි. ඒ වගේම මේ විදි රසායනික ද්‍රව්‍ය එකතු වෙලා ජලය දූෂණය වෙලා තියෙනවා. නිර්දේශ කරලා තියෙනවා මේ පැත්තේ තියෙන වතුර පානයට සුදුසු නැහැ කියලා. පානයට තියා කිසිම දෙයකට. ලිං හැම ගෙදරකම වගේ තියෙනවා. නමුත් ඒ ලිං වල වතුරක් මේ විදි පාවිච්චි කරන්න පුළුවන් මට්ටමක නැහැ. සල්ලි වලටත් වතුර ගන්න බැරි ජනපද ජනාවාස මේ පැල්වත්ත සීනි කර්මාන්ත ශාලාව ආශ්‍රිතව තියෙන ඔබට හිතා ගන්නත් පුළුවන්. මේකට තමයි උත්තරයක් වන්න අපි වැඩිහත් වෙන තීරණය කළේ ශ්‍රද්ධා පිවිතුරුපැන් පූජා පුණ්‍ය ව්‍යාපෘතියත් එක්ක. මීට කලින් අපේ කණ්ඩායමක් කියලා මේ ප්‍රදේශය නිරීක්ෂණය කරා. ඒ අනුව ඔවුන් හිතුවා මේ ප්‍රදේශවල ඉන්නේ පවුල් 10 ගානක ජනතාව වෙනුවෙන් ජල පිරිපහදු මධ්‍යස්ථාන රිවර්ස් ඔස්මෝසිස් තාක්ෂණයේ තියෙන ජල පිරිපහදු මධ්‍යස්ථාන 6ක් ඉදි කරලා දෙන්න. මේකෙන් යම් තාක් දුරකට හෝ ඔවුන්ගේ පානීය ජල අවශ්‍යතාවය සම්පූර්ණ වේ කියලා අපි විශ්වාස කරනවා. අද අපි පැල්වත්තට ආවේ ඒ ජල පිරිපහදු මධ්‍යස්ථාන ඉදි කරන ප්‍රදේශවල ජනතාවත් එක්ක කතා කරන්න. ඒගොල්ලන්ගේ ඇත්ත ප්‍රශ්නේ මොකක්ද කියලා හොයලා බලන්න. දැනට ලංකා සීනි සමාගම පැල්ලත්ත ඒකකයේ විදිහට බැලුවොත් ප්‍රධාන කොටස් කිහිපයක් යටතේ තමයි උක් වගා කරන්නේ. ඒකෙන් විශාලම කොටස තමයි ජනාවාස අංශය කියන්නේ. විශේෂයෙන් ජනාවාස අංශයේදී ඒකේ තියෙන විශේෂත්වය තමයි ලංකා සීනි සමාගම සතුව තියෙන ඉඩම් වගා කිරීමේ පදනමට ගොවීන් අතර බෙදලා දීලා තියෙනවා. සාමාන්‍ය එක ගොවියෙකුට හෙක්ටයාර් 1.75ක් වගේ ප්‍රමාණයක් තමයි ආසන්න වශයෙන් බෙදලා තියෙන්නේ. එතකොට ඒක ජනාවාස 14ක් පුරාවට බෙදලා දීලා තියෙනවා. මුළු ජනාවාසයේම ඉඩම් වපසරිය බැලුවොතින් හෙක්ටයාර් වලින් 3650ක් පමණ තියෙනවා. එතකොට මේ හෙක්ටයාර් 3650 ගොවියෝ විදියට ගොවියෝ 1710ක් පමණ මේ වෙනකොට වගා කරමින් පවතිනවා. වගා ඉඩම් වලට අමතරව යාලට පදිංචි වෙන්න විශේෂයෙන් ජනාවාසය තුල ගම්මාන ඇති කරලා තියෙනවා. සාමාන්‍යයෙන් අක්කර කාලක නැත්නම් අක්කර භාගයක වගේ ප්‍රමාණයක තියෙන ඉඩම් ප්‍රමාණයක් දීලා තියෙනවා ගෙවල් හදා ගන්න. ඒ විදිහට තැන් තැන් වල මේ ආකාරයෙන් එම ගොවීන් ඉඩම් හදාගෙන තමන්ගේ නිවාස සදාගෙන ඉඩමේ වැඩ කටයුතු වගා කරන්න තමයි එකතු වෙලා තියෙන්නේ. පුද්ගලයන් විදිහට 3500කට 4000කට ආසන්න ප්‍රමාණයක් මේ ජනාවාසය තුල මේ කර්මාන්තයේ මේ විදිහට යැපෙමින් පවතිනවා. විශේෂයෙන් ලංකා සීනි සමාගමෙන්ම තමයි මේ ජනාවාසංශයේ මාර්ග පද්ධතිය සියල්ලම නඩත්තු කරන්නේ. එහිදී විශේෂයෙන්ම පාසල් කිහිපයක්ම අපි ජනාවාසය තුල ස්ථාපනය කරලා තියෙනවා. ඒ වගේම මේ පාසල් ළමයින්ගේ ප්‍රවාහන අවශ්‍යතාවයන් වෙනුවෙන් ලංකා සීනි සමාගමෙන්ම බස් රථ යොදවා තියෙනවා නොමිලේම. ඒ වගේ පහසුකම් රැසක් විශේෂයෙන් වෛද්‍ය පහසුකම් ටික සෞඛ්‍ය වැඩමුළු ඒ වගේම අනිකුත් සීරුම විශේෂයෙන්ම ලංකා සීනි සමාගමක් විදියට කරන්න තියෙන සීරුම යටිතල පහසුකම් ටික අපි ආයතනයේ මේ වන විට විශේෂයෙන් මේ ජනාවාස ගොවීන් වෙනුවෙන් සපයලා දෙනවා. ඔය ජනාවාස අංශය තුල ඒ ආසන්නයෙන් මේ ආකාරයට කුඩා ඔය ගලා බැසීමක් සිදු වෙනවා. විශේෂයෙන්ම මේ ගොවීන් මුල් කාලවලදී ඉඳන්ම මේ දක්වාම
තමන්ගේ ජල අවශ්‍යතාවයන් විශේෂයෙන්ම සපුරා ගත්තේ විශේෂයෙන් මේ කුඩා ඔයෙන් සහ ඒ වගේම මේ ජනාවාස කලාපය තුල තැන් තැන් වල පිහිටි කුඩා වැව් ආශ්‍රිතව ඊට අමතරව ලිං කපා ගැනීමක් සිදු කරගෙන එමගින් ජල අවශ්‍යතාවය සපුරා ගැනීමකුත් මේ වන විට සිදු කරගෙන තියෙනවා. හැබැයි ඉතින් මේ ජලය 100% පිරිසිදුයි කියන සහතිකය අපි කාටවත් දෙන්න බෑ. විශේෂයෙන් ස්වභාවික ජල උල්පත් තියෙන. ඉතින් මේවා යම් යම් ආකාරයට දූෂණය වීමක් සිදු වෙලා විශේෂයෙන් පස්සේ තියෙන තත්ත්වය අනුව සහ විශේෂයෙන් මේ පළාතේ තියෙනවා කිවුල කියන මිනිස්සු සාමාන්‍ය විහාරේ පාවිච්චි කරන ජලයේ තියෙන කිවුල් ගතිය සාමාන්‍යයෙන් වැඩි. ඒ හින්දා විශේෂයෙන්ම ජලය ආශ්‍රිත රෝග ඇතිවීමේ යම් ප්‍රවණතාවයක් මේ කලාපය තුළ දකින්නට ලැබෙනවා. ඔය විශේෂයෙන් මේ කලාපේ අතිශයින්ම වාර්තා වෙච්ච රෝගයක් තමයි ජලය ආශ්‍රිත වකුගඩු රෝගීන්. විශේෂයෙන් අපේ ගොවි මහත්තුරු විශේෂයෙන්ම දැන් අවුරුදු 30ක විතර දැන් අතීතයක් තියෙන මේ ජනාවාසාංශයේ ඒ කාලේ අපිට වගාවේ හොඳට හිටපු හැඩි දැඩිව හිටපු ශක්තිමත්ව හිටපු ගොවි මහත්තුරු ගොඩක් මේ වන විට වකුගඩු ආශ්‍රිත රෝග නිසා නිරන්තරයෙන් පීඩාවට පත් වෙන විශේෂයෙන් අවුරුද්දකට මරණ වැඩි සංඛ්‍යාවක් වාර්තා වෙන මේ ජනාවාස කලාපය තුලම ඒ වගේම නිරන්තරයෙන්ම රෝගී වීම සහ විවිධ අපහසුතාවයන්ට පත් වීම අපිට දකින්න ලැබෙනවා අපේ කලාපය තුල ජනාවාස ගොවීන්ගේ. දැන් මේ වතුර වල ප්‍රශ්නේ සාමාන්‍යයෙන් කොයි කාලවලදී ડોක්ටර් පටන් ගන්නෙ මේ වතුර වල ප්‍රශ්නේ ඇත්තට මම දන්න ඒ ඉතිහාසෙ ඉඳලම තිබ්බා. නමුත් ඒක වැඩි වෙන්න පටන් ගත්තේ ඒක උත්සන්න පටන් ගත්තේ දැන්ට අවුරුදු අඩුම වශයෙන් 10කට වගේ කලින් තමයි හුඟක් වැඩි වුණේ ඔක. මේ වකුගඩු රෝගීන් වාර්තා වුණේ. ඔව්. මම හිතන්නේ ඉතින් ඒක සමහරට කලින් තියෙන්නත් ඇති ඒ කට්ටිය කොට හරි යොමු නොවී තියෙන එක හේතුවක් වෙන්න පුළුවන් ඒක. ප්‍රමාණයක් විදියට දැනට මේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලය වාර්තා වෙච්ච ගානත් එක්ක බලලා ඒකට සම්පූර්ණයෙන් ඔක්කොම වාර්තා වෙන්නේ නැහැ. නමුත් අපිට 275ක් විතර වගේ සාමාන්‍යයෙන් වාර්තා වෙලා තියෙනවා. හරියටම කියන්නේ ඊට වැඩිය වැඩි වෙන්න ඕන අනිවාර්යයෙන්ම. වැඩි විය යුතුයි. මොකද මේ කියන්නේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ තියෙන ජනගහනයත් එක්ක බැලුවොත් මේකත් ලොකු ප්‍රමාණයක් ඒක ඇත්තටම මේ පොඩි ගැටලුවක් පොඩි නෙවෙයි ලොකු ගැටලුවක් තියෙනවා මේ ප්‍රදේශයේ ඉන්න සංඛ්‍යාවත් එක්ක බලනකොට. දැනට දැන් ඒගොල්ලෝ කොහොමද දැනට මේ කියන්නේ ට්‍රීට්මන්ට් ප්‍රතිකාර ගන්නෙ කොහොමද ඒගොල්ලෝ? ඒගොල්ලෝ මෙහෙම දැන් හුඟක් වෙලාවට රජයේ කියන්නේ වකුගඩු සායන වලට බොහෝ අය යොමු වෙනවා. මේ මම හිතන්නේ මේකෙන් 80%ක්ම ඒ වකුගඩු සායන වලට යොමු වෙලා බෙහෙත් ගන්න කට්ටිය තමයි ඉන්නේ. පෞද්ගලිකව කරන කට්ටිය වුණා 100%ක්වත් කියන්න බෑ සමහරවිට. ඉතින් මොකද අර මේක වකුගඩු වලට ප්‍රතිකාර කරන යන වියදමත් එක්ක ඒක දරා ගන්න පුළුවන් කට්ටිය විතර එහෙම යන්න බොහොම සුළු සංඛ්‍යාවක් තමයි ගියොත් යන්නේ. ප්‍රථමයෙන්ම මම ස්තුතිවන්ත වෙනවා පින්වත් අලුතුනිය සෝබෝධි ස්වාමීන් වහන්සේ එකල මම සිවිල් ආර්ට්ස් දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ උපසාධක වශයෙන් සේවය කරද්දී ස්වාමීන් වහන්සේ මට මුණ ගැසුණා. ඉන් අනතුරුව අපි සම්බන්ධ වෙලා මේ සද්ධා නාලිකාව මාධ්‍ය ජාලය සමග එකතු වෙලා විවිධ වැඩසටහන් සිදු කරමින් එහි එක් අංගයක් ලෙස පිවිතුරු පැන් පූජා වැඩසටහන යටතේ අතිවිශාල සංඛ්‍යාවක් අපි පදවිය උතුරුමැද පළාතේ බොහෝ ස්ථානවල වතුර පිරිපහදු ඉදි කිරීමට අපි කටයුතු කරා. සද්ධාන් මාධ්‍ය ජාලයත් සිවිල් ආර්ට්ස් දෙපාර්තමේන්තුවත් එක්ක. ඉන් අනතුරුව මම පැල්ලත්ත සීනි සමාගමේ ප්‍රධාන මෙහෙම නිලධාරී වශයෙන් පැමිණි අවස්ථාවේ මට හැඟී ගියා මොණ්ඩාගල දිස්ත්‍රික්කයේ විශේෂයෙන් මොණ්ඩාගල දිස්ත්‍රික්කය කියන්නේ ඉතාමත්ම දරිද්‍රතාවයෙන් පෙළෙන දිස්ත්‍රික්කයක්. එහි වෙසෙන ජනතාව විශේෂයෙන් පැල්ලත්ත අවට නැත්නම් බුත්තල තනමල්ලිල වැල්ලවාය ගොමනංආර බඩල් කුමර වැනි ප්‍රදේශවල සිටින ජනතාව ඉතාමත්ම දුක්ඛිත ජීවිතයක් ගත කරන්නේ. විශේෂයෙන් පැල්ලත්ත සීනි සමාගමත් ආශ්‍රිතව ජීවනෝපාය කරගත් කණ්ඩායමක් ඉන්නවා. ඉතින් ඔවුන්ගේ ජීවනෝපාය තත්ත්වය ඉතාමත්ම පහළ මට්ටමක පවතින්නේ. ඉතින් ඒ හරහා වතුර විශාල ගැටලුවක් වෙලා තියෙනවා. ජල පහසුකම විශේෂයෙන් බීමට ජලය නොමැතිකම මේ ප්‍රදේශයේ. ඉතින් ඒ අනුව මම කල්පනා කරා පින්වත් අලුදිනිය සුබෝධි ස්වාමීන් වහන්සේත් එක්ක කතා කරලා මේ පළාතටත්
වතුර ජල පිරිපහදු කීපයක් සවි කල්ලා මේ අහිංසක ජනතාවට යම් කිසි සැදක් සලසන්න හැකිවේ කියලා. ඒ අනුව තමයි මේ වගේ වැඩසටහනක් ක්‍රියාත්මක කරන්න අපි ඉදිරියේදී බලාපොරොත්තු වෙන්නේ. මොණරාගල දිස්ත්‍රික්කයේ විශාල වශයෙන් ප්‍රධාන රැකියාව වශයෙන් තියෙන්නේ ගොවිතැන. ඉතින් මෙහි උපකර්මාන්තය දෙන පිරිසක් ඉන්නවා. ඒ වගේම කන්න බෝග වගා කරන පුජ්‍යලයෝ ඉන්නවා. ගොවි මහතුරුන් ඉන්නවා. ඉතින් සියලු දෙනාම යැපෙන්නේ ගොවිතැන ආශ්‍රිතව ජීවනෝපාය කරගෙන. ඉතින් මේ වගේ වෙල්ලස්ස කියන්නේ මේ ඌව පළාතේ ප්‍රදේශයට. ඉතින් ඒ වගේ ගොවි මහතුරු ඉන්න ගොවිතැන් කරන පිරිස් ඉන්න ප්‍රදේශයක් අකර්මණ්‍ය වුණොත් එහෙම රටට මේක ඉතාමත්ම දැඩිව බලපාන ආර්ථික ප්‍රශ්නයක් වෙනවා. ඉතින් ඒක හින්දා අපි මේ උවදුරෙන් ගොවි ජනතාව බේරා ගැනීමට හැකියාවක් තියෙනවා නම් ඒක අපි ඉදිරි අනාගතයට කරන ආයෝජනයක්. ඇත්තටම අතිගරු ජනාධිපතිතුමන්ගේ සෞභාග්‍ය දැක්ම වැඩසටහන යටතේ විවිධ විශාල සෞඛ්‍ය සම්පන්න ජාතියක් බිහි කිරීමේ වැඩසටහන් ක්‍රියාත්මක කරනවා. ඒ පැත්තෙනුත් අපි මේ ගොවි ජනතාවට අවශ්‍ය සහයෝගය ලබා දෙන ගමන් මේ වගේ වතුර ජල පිරිපහදු ඉදි කළා දැන් ඇත්තටම වසර ගානක් තිස්සේ පැවතෙන මේ උවදුර වග්ගොඩු රෝගයෙන් පිළෙන මේ ජනතාව බේරා ගැනීමට අපිට යම්කිසි සෙතක් සලසන්න පුළුවන් නම් ඒ දේ තමයි අපි මේ සමාගම පෞද්ගලික සමාගමක් නෙවෙයි ලංකා සීනි සමාගම කියන්නේ රජයේ සතු සම්පූර්ණ රජයේ සතු සමාගමක්. ඒ හරහා එක්ව ගොවි ජනතාවට ප්‍රදේශවාසීන්ට අවශ්‍ය සේවාව සපයන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉදිරියේදී මේ සමාගම තුළින් ඒවා නඩත්තු කිරීම සියලු දේ කරන්න අපි ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා. අපි කිලෝමීටර් 14ක් විතර ආවා මං හිතන්නේ. අපි ආවේ ජනාවාස 10 මේ ගම් හඳුන්වන්නේ ඒ විදිහට ජනාවාස විදිහට අපි කලින් කිව්වා බ්ලොක් 10ක් තියෙන. මේ බ්ලොක් 10 එක. චේතියගේ පුරාණ විහාරස්ථානය ජනාවාස 10 පිහිටල් තියෙන. ජනාවාස 10ට වගේ මේ අවතරින් තව ජනාවාස කිහිපයකම පවුල් වලයි දායකයෝ වෙන්නේ මේ විහාරස්ථානයේට. තාම පොඩ්ඩකින් තියෙන්නේ හැදමින් තියෙන්නේ එක ස්වාමීන් වහන්සේ නමක් වැඩ ඉන්නේ. ස්වාමීන් වහන්සේත් වැඩ ඉන්නේ. ඒගොල්ලෝ ගමේ පිරිසකුත් ඉන්නවා විල කතා කරන්නේ. අපි ඒගොල්ලොත් එක්ක කතා කරමු වතුර ගැන මේගොල්ලන්ට තියෙන ඇත්ත ප්‍රශ්නේ මොකක්ද කියලා. මේ ගමේ ඉන්නවා සෑහෙන්න වකුගඩු ආබා තියෙන රෝගී අය. ඒගොල්ලෝ හරියට දුක් විඳිනවා. අන්තිමේ දැන් මම ඔය සෙත් පිටියම්හත් කරලා දෙනවා. ඉතින් ඊට සෙත් සාන්ති තියෙනවා. ඒ වුණාට නිට්ටාවට අපට සුව කරන්න බෑ අපේ මහත්තයා. ඒ කියන්නේ වයසක අයද ගොඩක් ඉන්නේ ස්වාමීන් වහන්සේ. එහෙම වයසක කිව්වට බෑ අවුරුදු 50ක වගේ. එහා මෙහායි. ඉතින් ඔය හැමෝම ජීවත් වෙන්නේ මහත්තයා මේ අක්කර පහක් වගා කරලානේ. ඒක නැත්තම් ඔක්කොම හමාරයි. දැන් පොදුවේ දෙන දෙයක් තමයි වටිනාකම තියෙන්නේ ඇත්ත කිව්වේ. වැස්සොත් හොඳයි. දැන් අර බලන්න ඔය මහත්තුරු එනකොට වටේ කුඹුරු එකක්වත් වැඩ වෙලා තිබ්බද කියලා මේ කන්නේ. අපි ඇහැට දකින්න දෙන්නේ. ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා වැස් එයි දැන් වැස්සි. ගිය අවුරුද්ද මේනකොට වැඩ කොල්ලා. මාසෙකට පෙර ආතුව වැස්සා. මේ අවුරුද්දේ නෑ ඒක. තාමත් නෑනේ අපේ මහත්තයා. තව දැන් මං කල්පනා කරගෙන ඉන්නේ මම මොකද්ද කරන්නේ? වස්වසලා ඉවර වෙන්න ඉස්සෙල්ලා වතුර නැති වුණොත් පරිභෝජනයේට මට වතුර නැහැ. මේ ගමේ යත්තන්ට දෙන්න විදියකුත් නැහැ මට. එතකොට අපිට ධර්මයට අනුකූලව නම් අපිට තියෙනවා නීති රීති. ප්‍රඥාප්ති කියලා වර්ගයක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඒවට අනුකූලව හැසිරෙන්නත් එපා. හැබැයි ලොකු හොඳම දෙයක් මේ දේ කරන්නේ. පිනත් බහුලයි. කරන්ට ගම් කිසි මහත්වරුන්ට චේතනාවක් ආවා නම් එදා ඉඳලා පින් රැස් වෙනවා. දැන් මටත් වඩින්න පුළුවන් සැප පහසු තැන් හොයාගෙන. ඒක නම් මගෙන් කෙරෙන්නේ නැහැ කවදාවත්. මටත් ඕන මේ අන්ත දුගී දුෂ්කරම් පළාත් වල සේවයක් කරන්න. වග්ගොඩ රෝගීන් කවුද ඉන්නේ දැන් මේ ගමේ? දායක විතර ඉන්නවා. අමාරුම තත්ත්වයක් ඉන්නවා 8 දෙනෙක්. මොකද ඒ වගේ තියෙන්නේ මේ ප්‍රශ්නේ? වකුගඩුවේ ගල්. ඔව්. මේ දැන් මාස කොච්චර කල්ද වගේ? දැන් අවුරුදු 2ක් විතර වෙනවා. අවුරුදු 2ක් විතර වෙනවා.
මාසින් මාසෙ වගේ යන්න ඕනේ කිලිනික් එකට. ඉංග්‍රීසි බෙහෙත් කරන්නේ. ඔව් ඔව්. ක්ලිනික් තියෙන්නේ කොහෙද? බදුල්ලේ. බදුල්ලේ. මාසික සැරයක් යන්න ඕනේ. මාසෙ විතරක් යන්න ඕනේ. චෙක් කරගන්න දෙන්නේ එක්ක බදුල්ල යන ඔක්කොම මොන්රාගල යන්නේ ඔව්. ඒකට මොවාගේ තියෙනවද දැන් මේ බලයින් ගියාම. දැන් අපි ගේන්නේ ඇතුළේ වගේ. ඒත් මේ එයාලා ටිකක් අදිමදි කරනවා මොකද එයාලට ගහලා තියෙන තැන නලේ ගහලා තියෙන තැන වතුර ටිකයි ලීටර් 5ක් 10ක් ඉතින් ඇවිල්ලා ගත්තේ ප්‍රශ්නේ ඒගොල්ලන්ට. ප්‍රශ්නේ ඔව්. එහෙනම් ප්‍රශ්න තියෙනවා දැන් මේ මොන්ටිසෝරි ඕනේ කරන්නේ එයාලා කොහොමද ඒගොල්ලන්ට වතුර ඒ කියන්නේ මේ ගෙදරින් ගෙන වතුර ඒගොල්ලෝ පාවිච්චි කරන්නේ? ඒගොල්ලෝ තර ජල සම්පාදනයෙන් ගෙන වතුර තමයි පාවිච්චිට ගන්නේ නිදන්ගත වකුගඩු රෝගයේ පීඩාව දරාගන්න එක කොච්චර අසුන්දර අත්දැකීමක්ද මේ ඒ ජීවිතවල කතාවක්. දැන්ට මේ කී දෙනෙක් නැති වෙලා තියෙනවද මේ පවුලේ වකුගඩු රෝග නිසා? වකුගඩු ඇතිලා 3 දෙනා. කවුද? ලොකු මාමයි ඔය ඉච්චි මාමයි ඔය තාත්තයි. තාත්තා කොයි කාලෙද නැති තාත්තා දැන් අවුරුදු 10ක් විතර. මේ අයියට කොයි කාලේ වගේ හැදුනේ? මට දැන් අවුරුදු 4ක් විතර වගේ. දැන් වයස කීයද? 42ක් යන. 42යි. රස්සාවක් කරාද නැත්නම් ගොවිතැන්ද කරේ? ගොවිතැන්. ගොවිතැන්. දැන් ගොවිතැන් වැඩ කවුද කරන්නේ එතකොට දැන්? ඉතින් මම ඉතින් ජාමින්ජාවට ගිහින් වැඩ කරන පුතාලේ විනාදාය මාර්ගයක් මොකුත් නැහැ. නැහැ ඒක ඔක්කොම තමයි ෆිල්ටර් වගර ගන්න විදියක් නැහැ. නෑ ගමට ෆිල්ටර් එකක් හම්බ වෙනවා නම් අනේ හොඳයි මේක තමයි වටින්නේ දැන් මේ හැදෙන අපි දැන් අපිට වයසට යනවා මේ හැදෙන ළමයින්ටත් නෑනේ නේද ලෙඩනේ අස්නනේ ඔව් දැන් මේක ළමයින්ට තියෙනවද අපින් නැගදී ඉවර අපේ කාලේ වාගේ දෙකම සවුත්තරන්නේ දෙකම සව් ඉස්සෙල්ලා එකක් දැන් මේ දෙකම සවුත්ලා තියෙනවා මෙයාගේ ලේ පිළිතු කරන්න යන කතාව හරි හොඳයි නේ එහෙම හරි අපි නම් ඉවරයි ඉතින් දැන් ආයි ඉතින් එදුණා කියන්නේ ආයි ඉතින් වකුගඩු එදුණා කියන්නේ ඉවරයි ඉතින් කොහොමද මේ අඳුරගත්තේ වකුගඩුව මරු කියලා? සිරිගල ගිහලා ස්ට්‍රයික් කරලා බැලවායේදී කාණ්ඩ මොන්නේදී ස්පීතන අතර ගිහින් යන්නේ ගියා සිරිගල. එහෙම යන්නේ ගා මං ඇම්බුලන්ස් එක යන්නේ ගිහිල්ලා ස්ට්‍රයික් කරා. තමයි අහුනේ සිරිගලදී. වතුරේ මොනවද මේ පාවිච්චි කරේ ඒ දවස්වල? එතකොට අපේ ලිංගවල වතුරේ අපි දීවේ. මේ ලිඳක් තියනවා ගෙදර? දැන් නම් මට අපට බවසනේ. දැන් ජල සම්පාදනය ගෙනත් දෙනවා. මේ ලෙඩේ හොයාගත්තට පස්සේ තමයි මේ වතුර ගෙනත් දෙන්නේ. එතකන් ලිංගවල වතුර තමයි පාවිච්චි කරේ නේ? දැන් මේ බොන්න බෑ පිරිසිදු වතුර නැති ප්‍රශ්නේ යම් මේ දැන් ඔය ලෙඩ වලට මූලික හේතුව වෙනවා කියන්නේ. මේ දැන් ඒ ගැන මට මොකද හිතෙන්නේ ඉතින්? නෑ ඉතින් අපිට වීතරයක් වටනවා මේ ගිහිල්ලා උගෙනවම වතුර ටිකක් ගෙන්න නැති වෙලාවකට ඒක කන්නේ යන්න කෙනෙක් නෑ අපට. ජනවාස 15 ගම්මානයේ සහ ඒ ආශ්‍රිත ගම්මාන කීපයක්ම කුඩා ඔයේ ජලයෙන් තමන්ගේ අවශ්‍යතා සරිකර ගන්න ගම්මාන. මේ ඔවුන්ගේ කතාව. ගමේ ගොවිතැන් කටයුතු කොහොමද මේ දවස්වල? මේ දවස්වල අපේ යලකන්නේ පටන් ගන්න යන්නේ. නමුත් මේ යලකන්නේ ප්‍රමාද වෙලා තියෙන වෙනදා වගේ නෙවෙයි. වර්ෂාපතනය ලොකු අපිට ලොකු පාඩුවක් කරලා තියෙන. මොකද මේ නියමිත කාලයට යලකන්නේ ආරම්භ කරන්න බැරුව ගිහිලා තියෙන. මොකද නියමිත වර්ෂාපතනය ලැබුණේ අපිට. අපේ ගමේ දායක පවුල් 122ක් ඉන්නවා. ඒ 122 අතරින් තමයි මට මේ සිව්පසේ ලැබෙන්නේ. ඉතින් බොහොම දරින්දතාවයෙන් ඒ වගේම ණයබරින් මිරිකිලා මේ ගමේ අපි ගගෙන් වතුර අරගෙන තමයි මිනිස්සු ජීවත් වෙන්නේ. අපේ ස්වාභාවිකව ගලාගෙන අපි කුඩා ඔය ඒ කුඩා ඔයට මෝටරයක් දාලා අපි ගත්ත වතුර ව්‍යාපෘතියකින් තමයි අපි හැමෝම වතුර ගන්න. ඒ වතුර ගමට බෙදනවද සම්මාසයෙන්? ඒ මෝටරයකින් ටැංකියකට ගහලා අපි මේ ප්‍රජාමු ඔව් අන්න ඒ විදිහට තමයි ඒක ක්‍රියාත්මක වෙන්නේ. අපේ මේ කොච්චරේ වතුර ගත්තත් වතුර වල පිරිසිදුකමක් තමයි ප්‍රශ්නේ වෙන්නේ. අපිට මේ අපේ මේ ගම්මානයේ කිසිම තැනකට මේ පානීය ජලය කිසිම විදිහකින් ලැබෙන්නේ නැහැ. ඒ ලැබෙන්නේ
ෆිල්ටර් නොකරපු වතුර තමයි එන්නේ. පානීය ජලය ලැබෙන්නේ නැහැ. ලැබෙන්නේ අර ගඟේ වතුර. ඒ වතුර තමයි එහෙමම බොන්නේ. ඒ වතුර තමයි එහෙමම අපි අනිත් සියලුම වැඩවලට පාවිච්චි කරන්නේ. මමත් ඇතුළු මේ හැම දෙනා. ඉතින් මං හිතන්නේ මේ මහත්තුරු ඔය අරගෙන තියෙන තීරණය, ඔය කරගෙන යන ව්‍යාපෘතිය ඉතාමත්ම අපිට වැදගත් වෙනවා. අපිට ඉතාම ප්‍රයෝජනවත් වෙනවා. මං හිතන්නේ මෙතනින් යන මේ ගම සමග සම්බන්ධ වෙනවා තවත් ගම්මාන කීපයක්. මේ තවත් ගම්මාන වලට යන පාරවල් තියෙනවා. ඒ ගම්මානත් මේ වගේමයි. ඉතින් ඒ අනිත් එක ගොවිතැන්. ඒ ගොවිතැන් මිනිස්සුන්ගේ ගොවිතැන් තියෙන. ඒ ගොවිතැන් කරන ගොවියෝ මේකෙන් ලොකු ප්‍රයෝජනයක් ලැබුණා. ඉතින් ඒ නිසා මහත්තුරු කරගෙන යන මේ වැඩපිළිවෙල ඉතාම ප්‍රශංසනීය බව අපිට ප්‍රකාශ කරන්නට වෙනවා. මං හිතන්නේ මේ වගේ එකක් අපිට ලබලා දුන්නොත් මේ තියෙන රෝගාබාධයන් වලට හොඳම විසඳුම මං හිතන්නේ අන්නේ ඔබතුමන්ලගේ පිළිතුර. කොයිතරම් මේකේ ලිං කැන්නත් ලිං හාරලා අපි වතුර ගත්තත් ඒ ලිං හාරන වතුර එන වතුරවල කිසි ගුණාත්මක භාවයක් නැහැ. මොකද අපි ඒක කීප වතාවක්ම කීප තැනකින් අරගෙන ටෙස්ටිං කරලා බැලුවා. ඒ බලනකොට හැම එකකම බැරලෝහ තියෙනවා. දැනටත් මම හිතන්නේ වකුගඩු රෝගීන් බොහෝ සංඛ්‍යාවක් අපි අතර ඉන්නවා. හඳුනා නොගත් අයත් ගොඩක් ඇති. මම මිද්දෙනි. මිද්දෙනි. මම කෑගල්ලි. ගම්තුන. තාත්තලා කොහෙද? නෝරලි කොත්මලි. නෝරලි කොත්මලි. කොයි කාලේද ආවේ? 1992. 92. 92. ඉඩම් අරන් පදිංචියට ආවේ. ඉඩම් අරන් පදිංචි. දැන් මේ බොන්න වතුර එතකොට ගන්නේ කොහෙන්ද ඔයගොල්ලෝ? ගඟෙන්ම ගහන වතුර බොන්නේ. ගඟෙන්ම අරන් තමයි බොන්නේ. ගඟෙන් ගහනවා අර ටැංකියට. ඔව්. ඊට පස්සේ ඔය මේ බට දාලා තියෙනවා ටැප් එක ගෙවල් වලටම. ඒකම තමයි බොන්නේ. ෆිල්ටර් වතුර ගන්න විදියක් නෑ. අපද්‍රව්‍ය වැඩි ගඟේ නිතරම ඉන්නේ. අපද්‍රව්‍ය තමයි ගඟට බැහැර වෙන්නේ. ඒ වතුර තමයි ෆිල්ටර් වත් නොකර ෆිල්ටර් එකක් නැහැ මොකක්ම නැහැ. බොර වතුරයි, කාඩි වතුරයි ඒ කොම එකව වෙලා එනකොට ඒක තමයි සතියක් විතර ගෝඩයිනවා. අපිට තියෙන ප්‍රශ්නේ තමයි ජලය එදා ඉඳලම ප්‍රශ්නේ. ඉතින් මේ හේතු නිසා සමාජ ආර්ථික සංස්කෘතික කියන හැම ප්‍රශ්නයක්ම ඇති වෙලා තියෙනවා. ඒ කියන්නේ අපේ වතුර බොන්න කැමති නැහැ පිටින් එන කෙනෙක්. එතකොට අපේ නෑදෑයෙක්වත් මේ වගේ රැඳෙන්නේ නැහැ. ඊගාවට රාජ්‍යාන්ත්‍රණය වුණත් බොහොම දුර්වල වෙලා තියෙන්නේ මේ වගේ ප්‍රශ්න හේතුපාදක වෙලා. ඉතින් මේ අනිත් එක තමයි අපේ ජනගහනයේ අඩු එකත් ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා. මේ බාහිරෙන් පිටින් කෙනෙක් ඇවිල්ලා මේ වගේ පදිංචි නොවෙනකොට කිසිම කර්මාන්තයක් ගොවිතැනක් එතකොට මේ වල්ලා ලිහානි අරව මේව එහෙම දැන් ජනතාව වැඩි නම් ඒ බලපෑම අඩු වෙනවනේ. ඉතින් මේ ඉන්න පිරිස මේ පුංචි දේ නිසා ලොකු ප්‍රහේලිකාවකට මතුවලා තියෙනවා. ඉතින් දැන් ඍජුවම වකුගඩු ප්‍රශ්නේ බලපානකොට සමාජීය ප්‍රශ්න ගොඩාරියක් තියෙනවා. ඒවා අවධානයට ලක් නොවෙනේ. ඉතින් මම අවුරුදු 30ක් වෙනවා මෙහෙට ඇවිල්ලා. ඉතින් ඒක මට හොඳට දැනෙලා තියෙනවා. තරුණයෙක් හැටියට මේ ගමට ආවේ මම. දැන් අවුරුදු 48ක් වෙනවා. ඉතින් අපි හොඳට ජීවිත අවබෝධය ලැබලා තියෙනවා. ඉතින් මේ හැදෙන අනාගත පරපුරටත් යන අනාගතේ ඊට ලැබෙන ඊට ප්‍රස්තාව අඩුයි. ඉතින් ඒක නිසා දැන් මට දැනගන්න ලැබිච්ච විදිහට අපට පානීය ජලය කිසිසේත්ම නැහැ. ඉතින් අපේ හාමුදුරුවෝ අපි කෙරේ අනුකම්පාවෙන් වැඩ ඉන්නවා. ඒක ලොකු දෙයක් ගමේ. එහෙම නැතුව ඇත්ත වශයෙන්ම කියනවා නම් රජයේ නිලධාරීකව රැඳෙන්නේ නැහැ. රාජ්‍ය කාර්යාල මුකුත් නැති ගමක්. CTB බස් එකක් නැති ගමක් මේ. ඒ වගේ තත්ත්වයක තියෙන ගමක් නිසා අපට කොහොම හරි පිරිසිදු වතුර ටිකක් ලැබෙනවා නම් මේ ගමේ මේ ලොකු ශක්තියක් ඇති වෙනවා. මේ එක ප්‍රායෝගිකවම සෞඛ්‍ය මේ කටයුත්ත ප්‍රධාන වශයෙන්ම ඇතුළු වක්‍රාකාරයෙන් ලොකු ඊට ප්‍රස්තාවක් ගමට වටිනාකමක් ඇති වෙනවා. ඉතින් ඒක සෑහෙන්න වටිනවා. ඉතින් මේ සිද්ධ වෙනවා නම් අනාගතේ කොහොම හරි මාර්ගයක. අපි කලින් ගියේ බ්ලොක් 15 16 ගම්මානයට. දැන් අපි යන්නේ බ්ලොක් 12 14 ගම්මානයට. සෑහෙන දුරක් 15 16 ඉඳන් සෑහෙන දුරක් එන්න තියෙනවා. උක්‍යායවල් මැදි. දැන් මේ හැරි තමයි ටික ජනාවාස තියෙන්නේ. මෙතන ඉස්සරහ තමයි අපි යෝජනා කරලා තියෙන්නේ මේ වෙද්දී මේ බ්ලොක් 12 14 සඳහා ජල පිරිපහතු මධ්‍යස්ථානය ඉදි කරන්න අපි ගිහිල්ලා කතා කරලා බලමු. ඒ ජනතාවත් එක්ක මොන වගේ අදහසක්ද මේ ගැන තියෙන්නේ. බ්ලොක්
12-14 ගම්මානය සඳහා මේ ජල මූලාශ්‍රය ෆිල්ටර් එක හදන්න ඒක යෝජනා කරගෙන තියෙන මෙන්න මෙතන මෙන්න මේ තියෙන ලිඳ මේක තමයි මෙතන දැන් මෙතන තමයි ෆිල්ටර් එක හදන්න යෝජනා වෙලා තියෙන්නේ. ඒගොල්ලෝ වතුර ගන්න බලාපොරොත්තු වෙන්නේ මේ ලිඳෙන්. මෙතන මොකද කරන්නේ ඔයගොල්ලෝ මෝටරයක් දාලා තියෙන්නේ? අපි දැන්ට කරන්නේ මේ නිරෝධන වැඩවල තියෙන වැඩ ඒ වගේ තමයි බොන්නේ. මොකද පානීය වතුර ප්‍රමාණය මදිකම නිසා මොකද පානීය වතුර සුදුසු නැහැ මේ වතුර කිසිම දෙයක්. ඒක අපේ අනිත් අවස්ථා ඉටු කරන්නේ මේ වතුර වලින් තමයි අපි දැන් ටෙස්ට් ඉටු කරගන්නේ. දැන් මේ පවුල් කීයක ඉන්නවද මේකේ? පවුල් ඔක්කොම දැනට 12-14. ඒ 12-14 පවුල් 130කට එහා ඉන්නවා. ඊට අමතරව වතුර රෝගීන් මේගොල්ලෝ ඉන්නවා. දැන්ට මේ ගිහලා තියෙනවා 17 18 20 වගේ වකුගඩු රෝගීන්. වකුගඩු රෝගීලා මේ එක මාස මේ පහුවන මේ ළඟ කාලේ අවුරුදු 30 32 34 ඒ වගේම 50 60 වගේ කට්ටිය තියලා තියෙනවා. ඔව් මේ බබාලා දෙන්න තාත්තත් නැති වෙලා මේ දෙන්නගේ. ඔව් මේ දෙන්නගේ. දැන්ට මාස 4ක් වගේ වෙන්නේ. 4යි මේ යාගේ නෝනක් තමයි. නැතිලා මේ යාගේ නෝනයි ඉන්නේ. වයස කීයද මහත්තයා නැති? 37යි නැතෙනකොට. 37යි. කොච්චර කල් දඳුනුගේද? දෙවි. අවුරුදු 5ක් කරා. අවුරුදු 5ක් බේත් කරා අවුරුදු 5ක්. අවුරුදු 5ක් අවුරුදු 4ක්ම ඩයලයිසිස් කරා. ඩයලයිසිස් කොහෙද කරේ? නුවර ස්පිතාලෙන් කරා, ගිරාම්දුර ප්‍රෝට්ටෙන් කරා, මුන්රාගල කරා, බද්දුල්ලේ කරා. මේ කට්ටියගේ තාත්තා දැන් රසාද තත්ත්වයේ ඉන්නවා ගොඩෝසි කියලා දැන් ඩයරෙක්ට් කරනවා. වයස කීයදයි? තාත්තට ඔව්. අවුරුදු 67ක්. 67යි. ගෝචන් කරේ. දැනට කොච්චර විතර ඉන්නවද දැන් රෝගීන් ගම? දැන්ට රෝගීන් හඳුනාගත්තා ඉන්නවා 10කට එහා වගේ සංඛ්‍යාවක්. තව සාමාන්‍යයෙන් තව ඒ වගේ දැන් ඒ ලෙඩ සලකුණු ඉච්ඡාය ඉන්න රෝගීන් නමුත් ඒකට තම හඳුනාගෙන නැහැ. ඔව්. හඳුනාගත්ත කට්ටිය 10කට වගේ තමයි ඉන්නේ. දැන් මේ මම ඉන්නවා එලව ගිහිල්ලා මෙලව මම කෙනෙක් එකෙන් හොඳටම අමාරුලා දැන්ට බෙහෙත් වලින් පාලනය වෙලා ඉන්නේ. ඔක්කොටද හොඳටම අක්‍රිය තත්ත්වයක්. අත මොකද වෙලා තියෙන්නේ? ඒ මැෂින් එකක් දාලා තියෙන්නේ. ඩයලයිසිස් කරන්න පුළුවන් වෙන විදිහට හදලා තියෙනවා. ෆිල්ටර් වතුර ගන්න ඕනේ සාමාන්‍යයෙන් කොච්චර දුර යන්න ඕනේ? ෆිල්ටර් වතුර ගන්න දැනට කිලෝමීටර අඩුම එක තියෙන්නේ කිලෝමීටර 6ක් වගේ දුර යන්න ඕනේ. ඒ ගියාට එහින් අපිට අවශ්‍ය ප්‍රමාණය ගේන්න බෑ මොකද ඒ ගමක නඩත්තුවක් එන්නේ ඒකෙන්නේ. ඉතින් අපි අර යනවා වෙනුවට ලීටර් 20ක් 25ක් අපිට දෙනවා. ඔව්. නමුත් ඒක කට්ටිය කියන්නේ හැමදාම ඉතින් එන්න එපා මෙහෙම දෙන්න අමාරුයි මෙහෙම කියලා. ඊට අමතරව යනවා නම් කිලෝමීටර් 15ක් 20ක් යනවනම් පැල්ලා සීන් සමාගමට හැපෙන පන්සල ගහ පිටරේට යන්න ඕනේ එහෙම යනවනම්. ඇත්තටම පිටරේ ගහගෙන ලොකු වාසියක් වෙනගෙන බලාපොරොත්තු වෙනවා. මොකද අපේ මේ අනාගත දරුවෝ ගැන හිතලා දැන් අපේ මේ මාමලා වගේ කට්ටියගේ ජීවිත දැන් කියන්නේ වග්ග රෝගෙන් ගොදුරු වෙලා හමාරයි. නමුත් අපේ අනාගත දරුවෝ හරි බේර ගන්න පුළුවන් අපිට ඒකේ. ඊට අමතරව ඉතින් මෙහි වැසෙන මේ කියන්නේ ඉන්න ජීවත් වෙන ජනතාවගේ පානීය ජල අවශ්‍යතාවය කියන්නේ සෑහෙන දුරට විසඳනවා කියලා අපි විශ්වාස කරනවා. එහෙම ෆිල්ටර් එකක් අපිට හදා ගන්න පුළුවන් වුණොත් අපේ නම් කාලේ දැන් ඉවරයි. ඉන්න ළමයි ටික හරි ඉතින් ඒකෙන් මිදෙයි. 14 කොහෙද නාවින්නේ? නාවින්නේ. ඔව්. එහෙනම් මේ අයියා අපේ නෝනා අර අයියා. අයියා 4 දෙනෙක් අයියාගේ මේ නෝනා. මෙයාගේ නෝනා. දැන් අවුරුදු 5මාරක් විතර වගේ. ඒත් ඉතින් දවස් 14න් 14 යන්න ඕනේ ඉතින් කොළඹ. කොහොමද යන්නේ එහෙම? යන්නේ ඉතින් මෙහෙන් රෑ සෙනසුර මේ අගහරුව දරා යන්න ඕනේ. එහෙට බදාද වෙනුට ඉන්න ඕනේ. ඒකම උදේෙන් බෙහෙත් අරගෙන ආයුර්වේදයෙන් දෙනවා වර්ග 2ක් 3ක් වගේ නේ. ඔව්. ඉතුරු ඒවා අපි ගන්න ඕනේ බෙහෙත් බඩු කඩේ. දේවාලයි මේ ආර්ථිකෙත් එක්ක වැඩි කරන්න පුළුවන් නේද? ආර්ථිකෙත් එක්කනේ අමාරුනේ. ඒ ඉතින් අදගෙන යන්න බෑ. ඒක මොනවා කරන්නේ? හොඳ නෑ කියලා දැනෙනවා ඉතින් ඒ වදුර. බෙහෙත් බීලා ආයි බොන්න තියෙනෙත් ඒකමයි යන්නේ. ඒකනේ. ඔව්. නැත්තම් ටික කාර්යයක් හරි අපිට ජීවත් වෙන්න පුළුවන්කමක් තියෙනවා එක එක වෛද්‍ය ක්‍රමවල. ඉතින් ඒකත් පහළට වැටෙනවා මේ තියෙන වතුරත් එක්ක. නෑවත් විසයි මේ වතුර. බලන්නකො මේගොල්ලන් කොණ්ඩ වලට මොකද වෙලා තියෙන්නේ කියලා. තඹවල දැන් ටවුන් වල නම් අර එක එක ඩයි ගහනවා මේගොල්ලෝ ඩයි ගහන්න ඕනේ අර පේන්නේ. ඒ වගේ තත්ත්වයකටපත් වෙලා තියෙනවා. ඉතින් අපිට විශාල පිනක් මේ ළමයි හරි බේර ගන්න. එහෙම දෙයක් කරනවනේ. බොහොම අගය කරනවා. අපි ආවේ බ්ලොක් 3 එකට.
බ්ලොක් 3 එකේ මේ ශේෂ්ත්‍ර කාර්යාලය ළඟට ආවේ අපේ 4 වෙනි ජල පිරිපහද යෝජනා වෙලා තියෙන බ්ලොක් 3 එකට මේක වැඩිපුරම ළඟ වැල්ලවායට අපිට දැනගල්ල වුණ ඉඳලා වැල්ලවාය ළඟ. ඒ කියන්නේ ඉතින් කිලෝමීටර් 8ක් විතර තියෙන වැල්ලවායට යන්න. ඉතින් මෙහි බ්ලොක් 3 එකේ ඉන්න ජනතාව වෙනුවෙන් තමයි ඊළඟ ෆිල්ටර් එක යෝජනා වෙලා තියෙන්නේ. උතන එහා පැත්තේ නල්ලියක් තියෙනවා. ඒකෙන් වතුර අරගෙන මෙන්න මෙතන තමයි ෆිල්ටර් එක ගහන්න ඒගොල්ලෝ යෝජනා කරලා තියෙන්නේ. අපි බලමු ඒගොල්ලොත් එක්ක කතා කරලා මොකක්ද තත්ත්වය කියලා. පවුල් කීයක් වගේ ඉන්නද බ්ලොක් 3? 172. ඒ කියන්නේ ඊට වැඩි කමක් ඉන්නවා. ඉතින් අර උගසිරන් තියෙන ප්‍රමාණය 172ක් ඉන්නවනේ. ඉඩ 172ක් තියෙනවා කොටස්. තාත්තා දැන් කොච්චර කාලද හැදිලා? මම 2009 ඉඳලා. 2009 ඉඳලා. ඒ කකුල කපලා තියෙන අයින් කරලා තියෙන. ඒ හේතුවෙම ඉන්නම. ඒ වෙන්නේ. මේ ඉස්සෙල්ලාම 2007 දී වගොඩුවේ ගල් අයින් කරා. 2007? ඔව්. ප්‍රේසම් කරලා. ඊට පස්සේ අවුරුදු දෙකකින් විතර තමයි බැලුවම් බල කිව්වේ වගොඩු අක්තිය ගියේ. සාමාන්‍ය මාසේ දැන් කොච්චර වගේ වියදමක් වගේ යනවද බෙහෙත් වලට? ගිය මාසේ ගෙනාවේ රුපියල් 15000ක් විතර ගියා. ගිය මාසෙට? ඔව්. දවස් සති 6ට. යන්න එන්න ඒ ඔක්කොමත් එක්ක 15ක් විතර යනවා. දැන් අපි කාලේ නම් ඉවරයි කියමු. ඉදිරි පරම්පරාව කොපමණ ඉන්නවද? ඒ දරුවන්ට ඉතින් ඉස්කෝලේ යනකොට හරිනේ. ඔය දුව පැනලා යනකොට ඉතින් ජරා වතුර කියන්නේ ජරාව කියන්නේ හොඳ නෑ. මෙච්චර කාලෙ බිහුව වතුර වලට එහෙම නෙමෙයි තියර. සබීජාත්යෙන් මිදිලා හොඳ වතුර ටිකක් අපිට ලැබෙනවා බොහොම සතුටුයි. ඔබ දෙනවා නම් ඔබ ආයතනෙට බොහොම සතුටුයි සන්තෝසයි. මේ ඒ ගැන පින් දෙනවා අපි එහෙම දෙනවා නම් අපේ ගමට එහෙම දෙයක්. ලොකු දෙයක් ඉතින් ගමට මේ වගේ දෙයක් ඒ වගේ සහනයක් කරලා දෙනවා නම් මේ මොකද මේක ගන්න අපි සෑහෙන උත්සාහයක් දරුවා ගමේ ස්වාමීන් වහන්සේ කට්ටියත් එක්කම ගිහිල්ලා ලියුම් දීලා හරිය මේ ෆිල්ටරයක් අයි කරගන්න ගමට. දැන්ට අවුරුද්දක විතර ඉඳන් මේ ලියුම් දෙදී හරිය මේ ගන්න බැලුවා. වැඩි කෙරුන්නේ නැහැ. ඉතින් ඔබතුමාලගේ ආයතනෙන් එහෙම දෙයක් කරලා දෙනවා නම් ලොකු දෙයක් ඉතින් ගමට. අපි දැන් මේ ආපු 4 වෙනි ගමනේ මේ කියන්නේ බ්ලොක් කීපයක් දැන් ආවරණය කරා අපි. සෑහෙන දුර අතරේ තිබිලා මේ මේ අය හම්බෙන්න ඇවිල්ලා මේගොල්ලෝ හරහාම ඔබට අපි මේ කතන්දරේ කියන්නේ අපි කියනකොට මේක තමයි ඇත්ත කතාව. මේ අය සාමාන්‍ය එදිනදා ජීවිතේ මුහුණ දෙන සාමාන්‍ය ප්‍රායෝගික ප්‍රශ්න ටික තමයි මේ කියලා කියන්නේ. ඉතින් මේවා අපිට සාමාන්‍යයෙන් ඔබට ආගන්තුක වෙන්න පුළුවන්. මොකද මේ වගේ ප්‍රශ්න එහෙම මුහුණ දීලා නැහැ. වතුර සම්බන්ධයෙන් එහෙම බරපතල ප්‍රශ්න වලට මුහුණ දීපු අය සමහර අපිව බලන අය අතරේ බොහොම කලාතුරකින් වෙන්න පුළුවන් ඉන්නේ. නමුත් මේක තමයි ඇත්ත කතාව. මේ අය එහෙම ප්‍රශ්නයක තමයි මුහුණ දීලා ඉන්නේ. ඒකට තමයි අපි උත්තරයක් හොයන්න ඔබ හැමදෙනාගේම මේ සහයෝගය බලාපොරොත්තු වෙන්නේ. මේ අයට ආපහු ජීවිතය ගැන බලාපොරොත්තුවක් දෙන්න. මේ තියෙන්නේ මේ කුමාරගම ගමේ ගෙදරක කේතලයක්. කුමාරගම කියන්නේ බ්ලොක් 4 බ්ලොක් 4 කුමාරගම ගෙදරක කේතලයක්. මේක ඇතුළ බැලුවට පස්සේ සම්පූර්ණයෙන්ම ලවණ තට්ටු මේකේ බැඳලා තියෙනවා පේනවා. ඒක තමයි දැන් මේ වතුරවල කිවුල් ගතිය තියෙනවා කිලිකොට ඒක අපිට කියන්න විදිහක් නැහැ. ඒක වතුර එක්ක බීලා බලන්න එතකොට තමයි රසත් එක්ක දැනෙන්නේ. මේ තියෙන්නේ එහෙම බැඳිච්ච ලවණ මේ ඇතුලේ තට්ටුවක් විදිහට තියෙනවා. මේ කට වැහෙන මට්ටමට මේකේ ලවණ බැඳනවලු සාමාන්‍ය මාසයක් දෙකක් ඇද්දි. ඒවා කඩලා තමයි ඒගොල්ලෝ මේවා පාවිච්චි කරන්නේ. කේතල් හිල් දෙනවලු. ඊට වඩා පැහැදිලිව පේනවා මේ තියෙන්නේ මේ හීටර් එක. ඕගොල්ලෝ අපි සාමාන්‍යයෙන් ගෙදරක පාවිච්චි කරන හීටර් එකක්. මේ හීටරේ මේ සම්පූර්ණයෙන් මේ කහ පාට බැඳලා තියෙන්නේ වතුර වල තියෙන ලවණ. මේක උණු කරලා පාවිච්චි කරන්නේ මෙන්න මේ විදිහේ වතුර. මේ තියන්නේ හීටරේ. මේවා ඉතින් කුමාරගම ගමට තමයි අපි ආවේ. බ්ලොක් 4. පානීය ජලයේ මේ ප්‍රශ්නේ ලොකුට දැනෙන දෙයක්. ඉතින් අපි හැම නිතරම ඉල්ලන්නේත් ඒක දැනට අපිට කරන්න දෙයක් නැහැ. ඉතින් ඕඩ් බෝඩින් අපිට ගෙනෙන්න දෙන්න ඉතින් අපි බීලා ඒ විදිහට තමයි ඉන්නේ ඉතින්. ඉතින් වෙන ඉල්ලුම් කරන තැනක් නැහැ. ඉල්ලුම් කරනවා අපිට තාම ලැබිලා නැහැ. ඉතින් මේක තමයි විශේෂයෙන් බලාපොරොත්තු වෙන දේ. වග්ගඩු රෝගීන් දැන් 10ක් වගේ. මෙයාගේ අම්මා මගේ අම්මට සර් මේ දැනට වග්ගඩු ආරම්භ වෙලා අවුරුදු 10ක් විතර වෙනවා. ඉතින් දැන් ඩයලිසිස් කරන්න අරගෙන අවුරුදු 2ක් විතර වෙනවා. දෙකකට වැඩි. දැනට වැල්ලවයි කරන්නේ. මොකද කලින් බදුල්ලේ කරේ. බදුල්ලේ ඊට පස්සේ ට්‍රාන්ස්ෆර් කරා මොනරාගලට සිරිගලට. සිරිගල අවුරුදු 2ක් කරා. අවුරුදු 2ක් කළා මේ වැල්ලවයි දැන් මාස දෙකක් ඇති ඕපන් කරලා දෙකමාරක් වගේ ඊට පස්සේ ට්‍රාන්ස්ෆර් කරගත්තා මේ දවස් 3න් 3ට ගෙනියන්න ඕන සර් ඩයලිසිස් වලට. දැන් අයියෝ ගිහින් ආව දැන් ආපු ඉන්නේ අනිත් දා ඉදිරිය යන්න ඕනේ. ඉතින් ඊළඟ සාමාන්‍ය කොච්චර යනවද? ඊදම ගත්තොත් එහෙනම් සෑහෙන විදිහක් යනවා. ඉතින් එන ගත්තකට වැඩි වැඩි කියන්නේ දැන් අපි වාහනේ කොහොමද කියන්නේ මොකද මගේ අම්මට ඇවිදින්න කියන්න බෑ. දැන් අවුරුදු 7-8ක් තිස්සේම එක්තෙන් වෙලා ඉන්නේ. ඉතින් ඒ අපහසුතාවත් එක දෙන්නේ අවශ්‍ය උත්සගෙන යන්න ඕනි. හැම දෙයක්ම මේ විදිහට තමයි කරන්න තියෙන්නේ. දැනටත් ඇඳී ටික තමයි මේ ඇවිල්ලා තියෙන්නේ.
දැන්ට අවුරුදු 4ක් විතර අපි තාත්තා වකුගඩු රෝගී කියලා හඳුනාගෙන ඉතින් දැන් ගොඩක් වකුගඩු රෝගීන් හැදෙන්නේ වතුර වලින් කියලානේ අපි දන්නේ. අපේ ටැංකි වතුර තමයි තියෙන්නේ බවුසරෙන් ගෙනත් දෙන ඒවා. ඇත්තටම සමහර දවස් වලට අපි වතුර ගත්තාම වතුර බොරයි. අපි ඒකේ බොරෙන් ඉඳනකන් ඉඳලා තමයි වතුර ටික ගන්නෙ. නළනින්ෙන් වතුර ගත්තාම අපේ කලේ අඩිය තැම්පත් වෙනම ගල් කුඩු. කියන්නේ දැන් මේ මෑතකනේ අපිට බවුසර වතුර ලැබෙන්නේ. අපි ඉපදිච්ච දවස් ඉඳලා අවුරුදු 20ක් විතර මම නම් බීලා තියෙන නළනින්දේ වතුර. ඒ කියන්නේ ඒකෙන් කොච්චර ගල් කුඩු ප්‍රමාණයක් මගේ ඇඟ ඇතුලේ තියෙනවද කියන්න දන්නේ නැහැ. දැන් එතකොට අපේ මේ වැඩිහිටියෝ මෙහෙට ආපු කාලේ ඉඳන් බොන්නේ ඒවනේ. මෙතනත් ඇති හඳුනා නොගත්ත වකුගඩු රෝගීන් බහුතරයක්. අපිට නළලින්දෙන් වගේම අපි සමහර වෙලාවට පෞද්ගලින් තියෙන කට්ටිය වගෙන් ගන්නවනේ. අපි ඒ වතුර එකක් ටැංකියකට දාලා තිබුණොත් ටැංකිය අඩිය කිව්ල තැම්පත් වෙනවා. ඉතින් ඒ වගේම තමයි ඒ වතුර බොන කෙනාගේ ඇඟ ඇතුලේ ඒ විදිහට මේවා තැම්පත් වෙනවා ඇති. අපිට මතු පිටින් නොපෙනුනාට මේ අපි හැමෝගෙම ඇඟ ඇතුලේ යම් යම් වෙච්ච හානි ඇති. අපි ඒව හඳුනගන්නේ අපිට මොකක් හරි ලෙඩක් වෙලා අපි ගිහින් ස්පිරිතාලෙන් බැලුවොත් විතරයි. අපි දන්නවා දැන් මේ මෑත කාලිනව ගොඩක් නැති උනේ අම්මලා තාත්තලා වකුගඩු රෝග. ගොඩක් අය ගොඩක්ම අසාධ්‍ය වුණාට පස්සේ තමයි දන්නේ තමන් වකුගඩු රෝගී කියලා. එතකොට අපිට යාට ප්‍රතිකාර කරලා යම් තරමකට හරියව ජීවත් කරවන්න තියෙන කාලය අපිට නැති වුණා. ඇත්තරම වතුර කියන දේ දැන් මම දන්නවා ගොඩක් අය පිටගම් වල කට්ටිය බොන්නේ මේ ටැප් ලයින් වතුර. කොළඹ වගේ ප්‍රදේශවල කට්ටිය අපි මෙච්චර දුෂ්කරයි කියලා දන්නේ නැහැ. මොන්රාගල කිව්ව ගමන් ගොඩක් අය දන්නවා මොන්රාගල කියන්නේ ගොඩක් දුෂ්කරයි කියලා. අපිට යම් තරමකින් වතුර තිබුණත් ඒවා මිනිස් පරිභෝජනයට ගන්න තරම් සුසු වතුර නෙවෙයි. ඒක අපි අත්දැකීමෙන් දන්නවා. ගිහින් බලන්න මේ ලිං වලින් ගන්න වතුර උණු කරලා අපි ගන්න මුට්ටියක හරි කේතලයක හරි ඇඩි කොච්චරනම් කිව්ල තැම්පත් වෙලා තියෙනවද කියලා. ඇත්තටම දැන් අපේ ජීවිත නම් ගොඩක් ගිහිල්ලා කියන්නකෝ. දැන් මේ එන පුංචි ළමයින්ට ගොඩක් ආයුෂ අඩුයි ඒ ළමයින්ට. මොකද අපි පාවිච්චි කරපු වතුර වලට වඩා දැන් තියෙන වතුර වල ගොඩක් රසායනික ද්‍රව්‍ය වැඩි. මොකද මේ වටේම තියෙන ඉඩම් කුඹුරු ඒවට කොච්චරක් නම් බෙහෙත් පොර ගහනවද? අපේ මේ පුංචි ළමයින්ට හරි ජීවිතේ ටික කාලයක් වැඩිපුර ජීවත් වෙන්න. ඇත්තටම වතුර ටිකක් තියෙනවා නම් ඒක ලොකු දෙයක්. ඉස්කෝලේ ගාව තියෙන වතුර පිල්ටරයක් වාහන තියන අය ගන්න පුළුවන්කමක් තියන අය ගිහිල්ලා තමන්ගේ කාලේ ශ්‍රමය වැය කරලා අරන් එනවා. දැන් අපිට ඇත්තටම වාහන නැහැ. එතනට ගිහිල්ලා පැය ගාණක් පොලිමේ ඉඳලා පුංචි බූලයකට වතුර එකක් අරන් ඇවිල්ලා වැඩක් නැහැනේ. අපිට ඒ වගේ අපහසුතා තියෙන ගොඩක් අය ඉන්න වයසක අය. එයාලට එහෙමවත් ගේන්න අපහසුයි. ඒ නිසා ඇත්තටම මේ ගමේ මිනිස්සුන්ට බොන්න වතුර ටිකක් දෙනවා කියන්නේ ඇත්තටම ලොකු පිනක්. අපිට 10කට 15කට මේ වකුගඩු හේතුවෙන් අපිට නැති වෙලා තියෙනවා. අපිට මේක උග්‍ර වුණාට පස්සේ අවසන් මොකද තමයි දැනගන්න හම්බ වෙන්නේ. ඊට පස්සේ ඒකට කර කියා ගන්න බැරි තත්ත්වයක තමයි දැනගන්න හම්බ වෙන්නේ. මොකද මෙහි ඇවිල්ලා පරීක්ෂණ කරලා ආගුමානේ මාසෙක දෙක සැරයක් පරීක්ෂණ කරලා අපිට මේමයි කියලා කියන්නේ නැහැ. ඉතින් මොකක් හරි අසනීපයක් වෙලා ගියාට පස්සේ ටෙස්ට් එකක් කරාන් පස්සේම ආවට වකුගඩු කරන්නේ. ඊට පස්සේ යා මානසිකත්වයට වැඩෙනවා. මේ ආර්ථික උනත් වෙලා ඉන්නේ. ඉතින් කර කියා ගන්න දෙයක් නැහැ. ඊට පස්සේ හුල් ඉඳලා ඉතින් ජීවිතය අවසන් ගමන යන්න දෙන්න. ඉතින් අපිට මේ වෙනකොට අපේ ගමේ 10ක් 15කට වැඩි සංඛ්‍යාවක් අපිට නැති වෙලා තියෙනවා. දැනට ඒ වගේ වකුගඩු රෝගීන් විදිහට ඉන්නවා තවත් 10ක් 15ක්. ඉතින් දන්නවා අපි දන්නවා අපිටත් අනිවාර්යෙන් ඒක සිද්ධ වෙනවා කියන එක. ඉතින් අපි කියන්නේ අපේ අනාගත පරපුරට හරි අපි නංගිලා මල්ලාට අපි දරුවන්ට හරි එතනින් හරි අපිට බේර ගන්න පුළුවන් නම් මේක ජීවිතේ ටිකක් විඳින්න දෙන්න පුළුවන් නම් අවස්ථාවක් දෙන්න පුළුවන් ඒක අපිට වටිනවා. හැබැයි අපි ගොඩක් දුර දෙන වතුරෙන් කියන එක දන්නවනේ දැන්. අපට ඇත්තටම ෆිල්ටරයක් ලැබෙනවා නම් ඒක ලොකු පිනක් කියන්නේ කියලා ඒක නිම කරන්න බෑ. ඒ කියන්නේ අපිටත් තව අරුමානේ අවුරුද්දක් හරි වැඩිපුර ජීවත් වෙන්න පුළුවන් වෙයි කියලා අපි හිතන විශ්වාස කරනවා. ඒ වගේම අපේ අනාගත පරපුරට හරි අපිට මේකෙන් මේ ගම් වලින් නිදහස් කරගන්න පුළුවන් කියලා දෙනවා. ඒක ලොකු පිනක් කියලා තමයි අපි කියන අපි ඉල්ලීම කරන්නේ. විශේෂයෙන් අපිට වතුර ටික දෙන්න කියලා තමයි කියන්නේ. තමයි මේ බුබුල ටිකක් කැලේමද තියෙන්නේ. අපි මේ ඉන්නේ ජනාවාස් 1 බ්ලොක් 1 එකේ. මේක කියන්නේ බුබුල කියලා ගමේ නමත් බුබුල. බුබුලට නම වැටලා තියෙන්නේ මේ උල්පත හින්දානේ එහෙමද? මේ උල්පත හින්දා. එතකොට දැන් මේ තාත්තලා මේ ගමේ පදිංචි වෙලා දැන් අවුරුදු කීයද? දැන් අවුරුදු
30කට වැඩි. අවුරුදු 30කට වැඩි. ඒ අවුරුදු 30ක් කියලා ගමු. ඒ අවුරුදු 30 පුරාට මේගොල්ලෝ පාවිච්චි කරේ මේ බුබුලේ වතුර. බොන්න හැම දෙයකමනේ. දැන් මේකෙන් පටන් ගන්න ජල සම්පාදන ව්‍යාපෘතියෙන් තමයි මේ ගමටද එහා ගමටද? මේකට විතර නෙවෙයි මේක ඉඳලා දිනවා මේ බ්ලොක් දෙක ජනාවාස තේට්ටෝ. වතුර සපේන්නේ මේකෙන් එන වතුරෙන්. එතකොට ඒගොල්ලෝ ගොඩක් වෙලාවට පානීය ජලයේ විදිහට පාවිච්චි කරන්නේ මේ බුබුලෙන් ඇති වෙන වතුර. දැන් හොඳට බැලුවොත් පේනවා දැන් මේ බුබුල මේ පටන් ගන්න කාණුවේ මේ අපිට පේන්න මේ කහ පාට නිකන් මේ තැඹිලි පාට වගේ පේන්නේ. මේ සම්පූර්ණයෙන්ම බැඳලා තියෙන තේරෙන විදිහට කිව්වොත් එහෙම ලවණ වර්ග. මේ වතුරේ තියෙන ලවණ ගතිය තමයි මේක සම්පූර්ණයෙන් තැම්පත් වෙලා තියෙන්නේ. අවුරුදු ගාණක් පුරාවට තැම්පත් වෙච්ච තට්ටුවක් තමයි මේ තියෙන්නේ. වතුරේ තියෙන ලවණ වලින් බොහෝම සීමිත ප්‍රමාණයක් මේ තැම්පත් වෙලා තියෙන්නේ. අනික් ටික ඔක්කොම මෙහෙම ගහගෙන ගිහිල්ලා අර පල්ලෙහා ටැංකියක් තියෙනවා. ඒ ටැංකියට එකතු වෙලා මිනිස්සුන්ගේ පරිභෝජනයට යනවා. ඉතින් වෙන විකල්පයක් නැහැ. මේවා පෙරෙන්න විදිහක් නැහැ. ෆිල්ටරයක් නැහැ. මේ වතුර මේ විදිහටම මේ බුබුලේ අවට ඉන්න ජනතාව පාවිච්චි කරනවා. වතුර පාවිච්චි කරනවා පවුල් 500කට එහා 500කට එහා මේ වතුර පාවිච්චි කරනවා. ඉතින් ඒ අයට තමයි අපි මේ බුබුලෙන් එන වතුරම අරගෙන RO ෆිල්ටර් එකක් ගහලා හොඳ පිරිසිදු පානීය ජලය ලබා දෙන්න මේ බ්ලොක් 1 එකට ජල පරිපාලන ව්‍යාපෘතියක් යෝජනා කරලා තියෙන්නේ. මේ තාතාත් එක්ක අපි ආයේ මේ බුබුලෙන් කොහොමද වතුර එන්නේ කියලා බලන්න. අපි දැන් ගිහිල්ලා ගමේ අයත් එක්ක කතා කරන්න ඕනේ මේකේ අවශ්‍යතාවය මොකද්ද කොහොමද මේ වැඩි කරන්න කියන එක. කඳු මුදුනේ ඉඳන් ගලාගෙන එන මේ ජලයේ අධික ලවණතාවයක් තියෙනවා. මේ එම ලවණ තැන්පත් වෙලා තියෙන ආකාරය. මේ ඇල්ල නිර්මාණය වෙලා තියෙන්නේ ඒ ලවණ වලින්මයි. මේ අත්ත කිලෝමීටර් 5ක විතර ඈතින් මේ හදාගෙන කල්ලත් එකක් තියෙනවා පහේ කරන එකක් තියෙනවා. මෙහි ඉඳලා කිලෝමීටර් 6ක් විතර යන්න ඕනේ එතනින් වතුර ටිකක්. ඉතින් මේ වතුර බොන්න බැරි කමට මේ ගම්වල ජනතාව මේ මෙහිලා වතුර ටිකක් අරන් යනවා ඒ තැන්වල. ඒක හැමදාම කරන්න බෑ. මොකද ගොවිතැනේම යෙදෙන පිරිසක් තමයි මේ ගමේ ජීවත් වෙන්නේ. ඉතින් වතුර ටිකක් ගෙන්න යන වෙලාවත් බොහොම අඩුයි. ඒ ගොවිතැන් කටයුතුත් එක්ක යෙදෙන වෙලාවට. ඒක නිසා ඒක පුදුම අපහසුතාවයක් වෙලා තියෙනවා. ඉතින් මේ වගේ දෙයක් අපිට ලබා දෙනවා නම් ඒ තරම් පින්කමක් ඇත්තටම ආයේ නැහැ කියලා කියන්නේ. මම හිතන්නේ මේ වසම තුල මම හිතන්නේ ඉන්නවා එක 150කට වැඩි ප්‍රමාණයක් ඔය මේ සුද්ධ කිරීම පිළිබඳ සිරිකල් කියනවා. තව එකක් කියන්න පුළුවන් දැන් මේ අයියලාගේ මේ අපේ මේ પરම්පරාව මේ පුද්ගලයෝ ටික වැඩිහිටියෝ ටික මේ ගමට ඇවිල්ලා ඉස්සල්ලාම එදා ඉඳලා නැඳුන කට්ටියට තමයි මේ මූලිකවම දැන් ඇදීගෙන තියෙන්නේ. මෙයාලා මේ අයියලා මේ කට්ටියට ඉස්සල්ලාම දැන් හැදිලා තියෙන්නේ. ඒ වෙනකොට දැන් ඊට පස්සේ තමයි මේ ඔය අනිත් තරුණ දරුවෝ ටික ඉන්නේ. සමහර වෙන විට තව අවුරුදු 5ක් විතර යනකොට අපි මේ කට්ටිය උදාහරණයකට ගත්තොත් මේක භූමියේ පදිංචි කාලය ඇතුළත ඒ සිද්ධිය ඒ වයස එක මානකට තව අවුරුදු 5ක් විතර යනකොට මේ සියලුම දෙනාට මම හිතන්නේ මේ අසනීපය හැදිලා ඉවරයි. අදහස කියන්නේ මේ අදහස මේ දරුවෝ පැත්තට ඔබතුමාලා මේ කරපු මට කියන්න තියෙන්නේ ඒ තරම් වටිනාකමක් තවත් ආයේ වටිනාකමක් නෑ මේ පිටේ. සද්දා නාලිකා හොඳට මම එහෙම වැඩ පුතාන හොඳට බාන බුද්ධල ඔබතුමාගේ ලාංඡනය දකින්න මම දැන් සාමාන්‍ය බෝතලයක බෝතලයක් විතර අපි උණු කරනකොට හරියටම මෙහෙම කරොත් මේක පුරා ගන්න පුළුවන් කුළුමාර ප්‍රමාණයක් තියෙනවා. ඒක සැබෑවටම පේනවා. මගේ මහත්තයා මේකේ. කොයිද නැතුනේ? 2009 කොයිද අඳුරගත්තේ? අඳුරගත්තේ මාසෙක ඉස්සෙල්ලා මාසෙකින් නතර කරා බුත්තලෙන් එයා දවස් දෙකක් හිටියා සිහි කල්පනාව නැතුව ගෙදර ආවා. ඊට පස්සේ සිරිගලට යවුවා. සිරිගලෙන් දවස් දෙක පරීක්ෂණය කළා කිව්වා වකුගඩ දෙකම දිය වෙලා කියලා.
ඉතින් මේ මාසේ 10 නැති මේ ස්පිරිතාලෙට ඇතුල් කරේ ඊළඟ මාසේ 11 වෙනිකට මේ ගියා. තියෙන අමාරුවේ හැටියට මටත් කියන්න බෑ හොස්පිටල් එකට මොකද මේක බිව්වොත් එහෙම දැන් මාස කීයක් නතර වෙන්න වෙයිද දන්නේ. එතකොට මේ ඉන්නේ දරු පරම්පරාවම ඔක්කොම අනාථ වෙනවා කරන්න දෙයක් නැතිව. එහෙම තත්ත්වයක් තමයි අපිට තියෙන්නේ. වෙලේ තිබුණත් තියනවා කියලා දැනුණත් නොගිහින් ඉන්නවා මේ තියෙන ප්‍රශ්නත් එක්ක. ඉතින් ඊට පස්සේ මේක දැනගත්තොත් එහෙම ඒකෙන් පහුතැවිලා ඒ ගැන හිතලා තවත් බරපතල වෙයි. ඊට පස්සේ ආර්ථිකය ගෙනියන්න බෑ. දරුවෝ අමාරුයි මේ කරගෙන යන වැඩ ටික කරගන්න වෙන්නේ. අන්න ඒ වගේ හිතලා ඉන්න බොහෝ පිරිසක්. චිත්‍රයක් හැදුනොත් අපිට මේ තරුණ පරම්පරාව ඉඳලා බාල පරම්පරාව දක්වා ඒ කොටස බේර ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ ගම්මාන විතර නේ අසල්ග මම හිතත්තේ අර අලුත් ගම්මානේ. ඉතින් එතකොට අපේ පළවෙනි පරම්පරාව දැන් මේකට ගොදුරු වෙනවා කියන දේ අපි සියලුම දෙනා දන්නවා. මේ ඉන්න තරුණ පරම්පරාවෙන් 80ක් විතර දැනට ওই තත්ත්වය මතු වුණාට ඕගොල්ලෝ ඒ තත්ත්වයට භාජනය වෙලා කියන දේ දැනනවා. දැන් මේක තාක් උගොඩනවලු දෙහෙත් බොන කෙනෙක් ධර්මනායසින් ගන්නේ. ඉතින් මේ ඉන්න සියලුම දෙනා අපේ මේ චූටි දරුවන් ඉඳලා දැනට බොන්නේ මේ වතුරනේ. ඒ සියලුම දෙනා අනාගතයේ යම් දවසක කියන්නේ සමහරලාට මේ වැඩිහිටි පරම්පරාව තරම් කල්යන එකක් නෑ මේ බාල පරම්පරාව. මොකද මේගොල්ලෝ තරුණ වයසේ ඉඳලා වගේ වතුර බොන්න පටන් ගත්තා අය. මේ දරුවෝ උපන් දවසේ ඉඳලා බොන අය. ඒගොල්ලෝ ආරක්ෂා කර ගැනීම තමයි ඉතින් ඔබතුමාලාට කරන්න පුළුවන් ලොකුම දේ. දැනට ඒ තත්ත්වයට පාපු නොවුණු දරුවෝ ටික හරි බේර ගන්න, තරුණ පරම්පරාවේ කොටසක් හරි බේර ගන්න ලොකු පිටුවහලක් වෙනවා. ඉතින් ඔබතුමාලා වැඩේ කරන්න අපිට මොකක් හරි සහයෝගයක් දීලා වැඩේ කරලා දුන්නා. අපි මේ ගියපු තැන් හයේම හැම කතාවක්ම අවසානයේ ඒගොල්ලෝ කියන්නේ එකම දෙයක්. ඒ තමයි අපේ කාලේ දැන් ඉවරයි. අපේ අනාගත පරම්පරාවට දෙඩක් දුකක් නැතුව ජීවත් වෙන්න පුළුවන් මහත්තු මේ ෆිල්ටර් එක හැදුවොත් ඒ නිසා පින්සිද්දේ මේක ඉක්මනට හතර දෙන්න කියන එක. අවුරුදු 60 70 80 වැඩිහිටියන් ඉඳන් අවුරුදු 30 40 තරුණ අය දක්වා මේ වගේ කතාවක් කියද්දී ඒක හරි සංවේදී කාරණයක්. ඔබට මට තේරෙනවා කොච්චර දුරට වකුගඩු රෝගය නිසා ඔවුන් තමන්ගේ ජීවිතය අතහැරලාද ඉන්නේ කියන එක. රටක් විදිහට මේ ප්‍රශ්නේ බරපතලකම තියෙන්නේ අන්න එතන. බලාපොරොත්තු නැති જાතියක් ජීවිතය ගැන හැඟීම් සියල්ල අමතක කරපු જાතියක් තමන්ගේ අනාගත පරම්පරාවේ ආරක්ෂාව ගැනවත් හිතලා මේ දේවල් හදලා දෙන්න කියලා ඔබෙන් මගෙන් අයිතිර જાතියක් මේ ප්‍රදේශයේ දැන් බිහි වෙලා තියෙන්නේ. අනාගත පරම්පරාවට ඒ තත්ත්වයක් නොකර ඔවුන් ආරක්ෂා කරගන්න එක මම හිතන්නේ ඔබේ මගේ අපි හැම දෙනාගේම වගකීම. ඉතින් ඒ නිසා මේ ජලපිරිපාතු මධ්‍යස්ථාන 6 හදන්න අපි පුළුවන් විදිහට මැදිහත් වෙන්න ඕන. පුළුවන් කැපකිරීම කරන්න ඕන. කොළඹෙන් ආපු අපිට බෝතල් කරපු පානීය ජල බෝතලේ දීලා ඔවුන් තමන් ගෙදර තියෙන කලින් නමාගත්තු වතුර එකක් බොද්දි අපිට අර බෝතල් වතුර එක බොන්න ඉස්සලා දෙපාර තුන් පාරක් හිතන්න සිද්ධ වුණා මේ ගමනේදී. ඒ තරම්ම ඔවුන් එක ගත කරපු මේ දවස බොහොම සංවේදී. ඉතින් අපි ඉක්මනට මේ ෆිල්ටර් එක හදමු. ඔවුන්ට ආපහු ජීවිතය ගැන බලාපොරොත්තුවක් ඇති කරමු. ඔබට මට අපි හැමදෙනාට මේ වැඩේ කරන්න පුළුවන්. අපි එකතු වෙමු. අපේම ආදරණීය නෑදෑයෝ බේරගන්න. පියුතුරු පැන් පූජා පුණ්‍ය ව්‍යාපෘතියත් එක්ක එකතු වෙන්න. අපි යෝජනා කරලා තියෙන්නේ පැල්වත ආශ්‍රිත මේ ජනාවාස වෙනුවෙන් ජලපිරිපාතු මධ්‍යස්ථාන 6ක්. නමුත් ඔබේ දායකත්වයේ ඊටත් වඩා අපිට හම්බ වෙනවා නම් ඊටත් එහා ගිහිල්ලා 7ක් 8ක් 9ක් 10ක් හරි මේ ජනපද වෙනුවෙන් හදලා දුන්නට පාඩුවක් නැහැ. මොකද ඔවුන් මේ මොහොතේ පිරිසිදු පානීය ජල ටිකක් නැතුව බොන්න පිරිසිදු වතුර ටිකක් නැතුව අසරණ වෙලා ඉන්නේ. ඔවුන් අසරණකින් මුදවන්න අපි හැමදෙනාම ජාතියක් විදිහට එකතු වෙමු. මොකද ඔවුන් හැමදෙනාම අපේ නෑදෑයෝ වෙනවා. තව එක දෙයක් තියෙනවා. ශ්‍රද්ධා චැරිටි YouTube channel එකේ තියෙන්නේ මේ ලංකාවේ ඉන්න උදව් අවශ්‍ය මිනිස්සු ගැන තවත් අයට දැනුම්වත් දෙන්න සහ අපි කරන දේවල් ගැන ඔබ දැනුම්වත් දෙන්න. ඔබේ උදව් මේ මිනිස්සුන්ට අරගෙන දෙන්න පුළුවන් මාධ්‍යයක් විදිහට. ඒ නිසා subscribe කරන්න, bell button එක click කරන්න ශ්‍රද්ධා චැරිටි YouTube channel එකේ. මෙවැනි වටිනා වීඩියෝ නැරඹීමට SCO YouTube channel එක subscribe කර සීනුව සලකුණ ඔබන්න.